තුල බලාපොරොත්තු වෙනවා කරුණු කීපයක් පිළිබඳව කතා කරන්න. ඒ අතරේ විශේෂයෙන්ම රටම ඉතා භයානක තත්ත්වයේ විල්ලා ඉන්න මේ මොහොතේ මේ වෙලාවේ විශේෂයෙන්ම කොවිඩ් 3 වෙනි වැල්ල නිර්මාණය වෙලා තියෙද්දි ආණ්ඩුවට මේ වසංගතය මේ කනගාටුදායක තත්ත්වය ඔවුන්ට වසන්තයක් වීම පිළිබඳව අපි කනගාටුයි ප්‍රකාශ කරනවා. දැන් අද පාර්ලිමේන්තුව විවෘත කරලා තිබෙනවා. අද පාර්ලිමේන්තු දිනයක්, හෙටත් අනිද්දාත් පාර්ලිමේන්තු දිනයක්. මේ විශේෂත්වයේ තියෙන්නේ මේ තුන්වෙනි රැල්ල මර්ධනය කිරීමට අවශ්‍ය තීන්දුව తీන ගන්නවත් එහෙම නැත්නම් මේ සෞඛ්‍ය බලධාරීන් ඇතුළු මේ රටේ ජනතාව මුණ දෙන මේ භයානක තත්ත්වයේ මුදවා ගැනීමට කියන කාරණයට නොවන බව අද රටේ ජනතාව දැනගත යුතුයි. දැන් කථානායකවරයා අද දිනේ තුල ශිෂ්ටාධිකරණයේ මතය පාර්ලිමේන්තුවේ හමුවේ ප්‍රකාශයෙන් පස්සේ 20 වෙනිදා ඒ සඳහා පනත සම්මත කර ගැනීමට තිබෙන මේ උනන්දුවම මේ ආණ්ඩුවට තිබුණා නම් මේ කොවිඩ් මාර්ගයෙන් අපේ රටේ පළවෙනි රැල්ලත් නැහැ, දෙවෙනි රැල්ලත් නැහැ, තුන්වෙනි රැල්ලත් නැහැ කියන කාරණේ තමයි අපර කියන්නේ. හරි උනන්දුවක් තිබෙනවා, හරි ආසාවක් තිබෙනවා, කඩිමුඩියේ වරාය සංවර්ධන පනත අනුමත කරගෙන තමන්ට දේශපාලන වශයෙන් ලබාගත යුතු දේශපාලන පොරොන්දුවක පැත්තකින් සිද්ධ කරන්නද කියන කාරණේ. අනිත් පැත්තේ මේ පනත හරහා නිර්මාණය වෙන ඒ ඒකාධිපති බලය තුල තමන්ට හිතුමතේ තමන්ට ඔබින තමන්ට ගැළපෙන තමන්ට අවශ්‍ය තමන්ට හිතාශී පිරිස හරහා මේවා ගොඩනගාගෙන ඒ වගේ කොමිස්සාය අරමුදල් තමන්ගේ සාක්කුවට ලබා ගැනීම සඳහා කටයුතු කරන පනතක් තමයි 20 වෙනිදා දිනේ සම්මත කර ගැනීම සඳහා මේ ආණ්ඩුව සූදානමක තියෙනවා. අපි ප්‍රශ්න කරනවා මේ රටේ 69 ලක්ෂයේ බලාපොරොත්තුව ජනවරම ලබා දීමෙන් පෙනී හිටියේ මේ කියන කාරණේද කියන කාරණා. මොකද අපිට යම් කුතුහලයක් තිබෙනවා අද සමාජය තුළ මේ සඳහා විරෝධතාවයක් ගොඩනැගෙන්නේ නැහැ. එහෙනම් අපිට හිතන්නට වෙනවා මේ 69 ලක්ෂය විසින් ලබා දීපු ජනවරම සඳහා කටයුතු කරනවාද කියන කාරණා. මොකද අපි දැක්කනේ MCC ගිවිසුම ගේන්න අස්සම් කරන්න යන වෙලාවේ මෙරටේ ජාතීන් ආගම් කුලයන් වේදකින් තොරව ඒ රටේ තියෙන දේශීය සම්පත් විකුරුවීමට විරුද්ධව පෙනී හිටපු ඒ සමාජ අරගලයේ නිරත වෙච්ච සමාජ කණ්ඩායම් අද කො විශේෂයෙන්ම ආගම් නායකය තරුණ සමාජය උගත් බුද්ධිමත් වියත් සමාජයේ සියල්ල අද මේ පොත් සිටි පන්තට විරුද්ධව නොවි හඬ නගන්නේ නැත්තේ මාධ්‍ය හරහා වෙන්න පුළුවන්, වෙනත් ජනමාධ්‍ය හරහා වෙන්න පුළුවන්, මොන පොතේ වෙන්න පුළුවන්. ඒ කිසි තැනක දැනෙන්නේ නැහැ මේ දේශද්‍රෝහි ක්‍රියාදාමයට විරුද්ධව නැගී හිටීම. දෙක MCC කිසුම අත්සන් කරන වෙලාවේ මහා සංඝරත්නය ඒ සඳහා විරෝධතාවය ප්‍රකාශ කරන්න මහා සත්‍යාග්‍රහයන් ආරම්භ කරා, උපවාසයන් ආරම්භ කරා. ඒ උපවාසයන් විතර නෙමෙයි මේ අද වර්තමානයේ ඉන්න ආණ්ඩුවේ දේශප්‍රේමී කඳවුර මහා විශාල අරගල රට තුළ නිර්මාණය කරා, වීදි සටන් පෑවා. ඒ විතරක් නෙමෙයි අපිට මතකයි මහින්ද රාජපක්ෂ එදා විපක්ෂ නායකවරයා අද වර්තමානයේ අගමැතිවරයා කිව්වා අපි පෞගේ එදා හිටපු යහපාල ආණ්ඩුව දුන්නු දේවල් ගන්නවා කියලා. ගන්න කට්ටිය පරිස්සමෙන් ඉන්නකෝ ආපු ගමන් පැවිෂේතර නැවත ගන්නවයි කියලා. දැන් කියපු එක දෙයක්වත් කරන්නේ නැහැ. එයින් පිටස්තරව, එයින් පරිබහරව ඒ සීල දේවල් කරන බව අපට පේනවා. ඉෂා මතක තබා ගන්න රාජපක්ෂවරු දැන් දේශප්‍රේමී වෙස්මුණ ගලවලා තියෙනවා. එයාලා දේශප්‍රේමී වෙස්මුණ දාගන්නේ මේ රටේ අහිංසක ජනතාව අන්දවල. ඒ අන්දවල අද ඒ වෙස්මුණ ගලවලා පැත්තක තියලා මේ විදේශිකයන්ට චීනෙට එදා සින්නක්කරේ දීපු ඒ වෝක්සිටිය පෞගිය යහපාල ආණ්ඩුව නැවත අනුනම බද්දට ගත්ත ඒ පෞසිටිය එක ඒ ධූපත නැවත සින්නක්කර ලියා දීම සඳහා කුමන්ත්‍රණශීලීව උපක්‍රමශීලීව මේ රටේ නීතිය ව්‍යවස්ථාව පාවිච්චි කරගෙන ඉන්නවා අපි ලැජ්ජා වෙනවා. මේ නීතිය වෙනස් කරන්නේ රට විකුණන්න. මේ පාර්ලිමේන්තුවේ
මේ 225 තුනෙන් දෙක ලබාගෙන කරන්න හදන්නේ මොකද්ද? මේරට පාවා දෙන්න, මේරට විකුණන්න, මේරට චීනෙට සින්නක්කරේ නැවත වතාවක් කොමිස් කුට්ටි ලබා ගැනීම වෙනුවෙන් විකිණ වෙනුවෙන් පිළිහිටිය පිළිමද අපි ලැජ්ජ යන විශේෂම කතානායකවරය අද මේ මේක ප්‍රකාශයෙන් පස්සේ එතුමාට ඔළුව බුද්ධිමත් ඒ රටට ආදරය කරනවා කියන හිතන නායකයෙක්. එදා අපි දැක්ක ඉතිහාසයේ එතුමා විරුද්ධ වෙච්ච සමහර පනත්වල සවන කිවිසුම් වලට එදා ඒ පළාතේ ජනතාව එතුමාට ගෞරවය දුන්නා. අද මේ රූකඩ කතානායකවරයාගේ හැසිරීමත් එක්ක අපිට තියෙනවා මේ පහත් ආණ්ඩුව හැසිරෙන්නේ මොන ආකාරයකින්ද? අපි අහනවා ආණ්ඩුවෙන් කල්පනා කරන්න රටේ ජනතාවට උස්ම ගන්න විදියක්. දාන් ඉන්නේ මාස්ක් එක. රටේ ජනතාවට එදා වෙල හොයා ගන්න විදියක්. කන්න නැහැ. ගොවිට වගා කරන්න විදියක් නැහැ. පොහොර ටික නැහැ. AS මෙයාලා මගුල් නටන. මලගයක් ඇතුලේ මගුල් ගයක් නටනවා දැක්කනම් දැක්කේ මේ සෞභාගී දැක්මේ ආණ්ඩුව කියන කාරණේ මිලව දැක්කේ. දැන් අද රටම මලගයක් වෙලා තියෙන්නේ. දුකෙන් ඉන්නේ. වැළපෙමින් ඉන්නේ. කනගාටුවෙන් ඉන්නේ. හැබැයි මේ දුක වේදනාව කනගාටුව ජනතාවට තිබ්බට මේ පාලකයන්ට දැනෙන්නේ නැත්තේ ඇයිද කියන කාරණේ අපි මේ ආණ්ඩුවේ ප්‍රශ්න කරමු. සා පැහැදිලිව දැන් අපිට කියන්න තියෙන එකම කාරණේ තමයි මොවුන්ගේ මේ දේශප්‍රේමීත්වයේ හුදෙක්ම මොවුන් පාවිච්චි කරන උන්ගේ බලය ලබා ගැනීම සහ බලය රැක ගැනීම වෙනුයි කියන කාරණේ. ඒ වගේම දෙවෙනි කාරණයට මම එන්නට ඕනි. විශේෂයෙන්ම අපි දැක්කා පැහැදිලිවම කිසිම රටක් කිසිම මොහොතක මේ වසංගතයේ තුල මහජන මුදල් කොල්ල කෑවේ නැහැ. මහජන මුදල් හානියටපත් කරේ නැහැ. දැන් බලන්න මේ රටේ රාජ්‍ය සේවකයෝ ධනවතුන් හැකියාව තිබෙන පුද්ගලයන් මේ කොවිඩ් මර්ධනයේ වෙනුවෙන් කොවිඩ් අවසන් කිරීම වෙනුවෙන් ස කැමැත්තෙන් කොවිඩ් අරමුදලට මුදල් දෙම්පත් කරා. මුදල් දුන්නා. හැබැයි දැන් මේ කොවිඩ් අරමුදලට මොකද වෙලා තියෙන්නේ? පෞගේ කාලෙම අපි ඇහුවා මොකද උනේ මොකද උනේ මොකද උනේ මොනාද කරේ කියලා. දැන් ඒකෙන් බේරෙන්න දැන් වාර්තාට කෙලියට දාලා තියෙනවා. දැන් මිලියන 60ක් විතර වියදම් කරලා තියෙනවලු ප්‍රචාරණ කටයුතු වලට. අපි අහනවා දැන් මේ ප්‍රචාරණ කටයුතු වලට මොන ආකාරයේ ප්‍රචාරණ කටයුතු වලටද මෙයාලා මේක වෙන් කරලා තියෙන්නේ? දැන් මේ වෙලාවේ මෙහෙම උතේ මේ අලුත් වසංගතේ විශේෂයෙන්ම අලුත් වෛරසයේ අලුත් ප්‍රභේදයට මූණ දීම සඳහා රොහල් ඉල්ලන්නේ ඇඳන් නෙවෙයි ඔක්සිජන් ලබා දීම ක්‍රමවේදයේ ඉතා කඩිනම සකසන්න කියලා. දැන් මේ ඔක්සිජන් ලබා දෙන්න පුළුවන් වැඩපිළිවෙල අපි දැක්කා ඉන්දියාවේ මහපාරේ ඔක්සිජන් ටැංකි කරේ තියාගෙන උකුලේ තියාගෙන තමන්ගේ ජීවිතේ රැකගන්න දුක් විඳින ජනතාව ඒක දැක්කනම් ඒ පිළිබඳව අවබෝධයක් තිබුණා නම් නාමල් රාජපක්ෂ මහත්තයා ගිහිල්ලා මේ හැමදාම කරන්න ඕනි දේ පැත්තක තියලා රැල්ලක් හදාගන්න වැඩක් කරා කියලා පෙන්වන්නද කියලා බොරු පම්පෝරි ගන්නවට වඩා අපි කියන්නේ තියෙන රෝහල් වලට මේ ඔක්සිජන් පාසුකම ලබා දීම සඳහා අවශ්‍ය වැඩපිළිවෙලක් හදා. එහෙම හදාන්න තියන්නේ නැතුම් තේ බීලා පැටිස් කාලා රෝල්ස් කාලා ඒ රසීම් සංවිධානය කරා කියලා මිනින හැටක් ස්වේච්ඡාවෙන් කැමැත්තෙන් ධනපතියන් දුන්න මුදල් ටික තමන්ගේ සාක්කු වලට දා. දැන් අපි යනවා ගිලන් රථ වලට ඉතිහාසයේ ලෝකේ කොහෙවත් වියදම් කරන්න නැති විදිහට මුදලක් වියදම් කළා. මිලියන 194ක් වියදම් කළා ගිලන් රථ මිලදී ගැනීම වෙනුවෙන් මිලංගත එකකට. මිලියන එක ගිලන් රථයකට. මම දන්නේ ලංකා ඉතිහාසයේ ලෝක ඉතිහාසයේ කොහේ හදපු එකක් කොයි විදිහට කොන විදිහට ගෙනාවද කියන කාරණා. අපි ආණ්ඩුවට කියනවා මේ දැන් තියෙන රෝහල් පද්ධතියට ඔක්සිජන් මොකද අලුත් ප්‍රභේදය තුළ වෛරසය ආසාදනයච හැමෝටම උෂ්ම ගැනීම සඳහා අපහසුතාවයක් වෙනවා. ඒ උෂ්ම ගැනීම අපහසුතාවේ වෙනුවෙන් දිය යුතු එකම ප්‍රතිකාරම අපි දන්න විදිහට අපට හැඟෙන විදිහට මේ මාධ්‍ය ප්‍රකාශන විදිහට ඔක්සිජන් අවශ්‍යතාවය තිබෙනවා. එහෙනම් ඔක්සිජන් නැති නිසා තමයි මේ දවසකට 20 30 40 මැරෙන්නේ කියන කාරණේ අපි දන්න මේ දෙන්නේ කියලා. එහෙනම් මොකද මේවට එන්නත් ලබා දීමක් නැහැ. එන්නත් කරන්නේ පිළිබඳව කතා කරොත් අපි දන්නවා අදටත් දෙවෙනි මාත්‍රාව පිළිබඳව දැන් ගහන එක පිළිබඳව අවිනිශ්චිතතාවයක් තියෙනවා. කලින් ඉන්දියාවෙන් ගෙනපු ඇස්ට්‍රාසෙනිකා ගහපු කණ්ඩායම වල අද එන්නත් නැහැ. දෙවෙනි එන්නත් ගහගන්න. දැන් එන්නත් හිඟා ගන්නවා. දැන් එන්නත් ඉල්ල ඉල්ල රටවල් වලට වැළපෙනවා අඬනවා. හැබැයි අපි කිව්වමකෝ අපිට ඕනි නේ. අපිට ගන්න හදිස්සි නේ. අපිට ගන්න ඕනි තරම් මුදල් තියෙනවා. අපිට ගන්න ඕනි තරම් හැකියාව තියෙනවා. හැබැයි අද ඒ පම්පෝරි ගහපු ආණ්ඩුව ඔවුන්ගේ විලි ඔවුන්ගේ හෙළුව දැන් රටේ ජනතාව තුරු ගැන නිසා අපි කියනවා අකීකරු වෙන්න එපා. දැන් ආණ්ඩුවට එකක් යෝජනා කරන්න. දැන් මම බදුල්ල දිස්ත්‍රික්කයේ නියෝජනය කරා. අද බදුල්ල දිස්ත්‍රික්කයේ මේක පැතිරෙනව වැඩි. අපි දන්නවා කොළඹ මේක පැතිරීම වැඩි. කොළඹට එන්නත් දෙන්න ඕනේ. හැබැයි සාමාන්‍යයෙන් පැතිරීගෙන යන දිස්ත්‍රික්ක ඒක ව්‍යාප්ත වෙන්න කලින් මේක උරුදුවන්න කලින් ඒ දිස්ත්‍රික්ක වලට එන්නත් ටික දීලා ඒක මර්ධනය කරන්න වැඩ පිළිවෙලක් හදන්න. දැන් දිස්ත්‍රික්ක දැන් කොළඹට විතරක්
මේක බස්නාහිරට විතරක් සීමා නොකර ඉතා කඩිනම් කරන්න අර තෙරින්තන හට ගන්න තැන ගින්න නිවන්න ගින්න පැතිරෙන්න දෙන්න එපා වෛරසේ පැතිරෙන්න දෙන්න එපා වෛරසේ හරා බදුල්ල මොනරාගල පොළොන්නරුව ඒ දිස්ත්‍රික්ක හරා මේක පැතිරුණා මේක ගලව ගන්න බෑ නිසා වහාම අපි කියනවා අපි ඉල්ලීමක් කරනවා මේක බස්නාහිර පළාත තුල තිබෙන ඒ ශීඝ්‍ර වර්ධනය වළක්වා ගැනීම වෙනුවෙන් කටයුතු කරනවා වගේම දැන් මේක හට ගන්න මේක ව්‍යාප්ත වෙන්න හදන ඒ තැනුත් වසන්න අවශ්‍ය වැඩපිළිවෙල කඩිනම් හදන්න එම නැති වුණොත් මේ පැත්තෙන් හදනවා ඒ පැත්තෙන් වැඩි වෙනවා ඒ පැත්තෙන් හදනවා ආයේ මේ පැත්තට මේක රටේ ආයවත් කරන්න බෑ දැන් ආණ්ඩුවට ඕනි මේක තියාගන්න නම් ආණ්ඩුවට ඕනි මේ තුලින් තමන්ගේ වැඩපිළිවෙල තමන්ගේ සාක්කු පුරව ගන්න වැඩපිළිවෙල නම් මේක මේ විදිහට ආයෙ දිස අපි දන්න විදිහට සෞඛ්‍ය බලධාරීන්ට අපට දන්න විදිහට අපි කියනවා මේක රට පුරා මේ ඉන්නත් කරන වැඩපිළිවෙල වහම පටන් ගන්න ඉන්නත් ටික ගෙන්න ගන්න මොනා හරි කරලා ධනපතියෝ ස්වේච්ඡාවෙන් දෙන්න සූදානම් කින මේ හොරකම් ටික සාක්කු දාගෙන දැකලා සමහර ධනපතියෝ දෙන්නේ නැහැ साधारण होरकाम नौकर तमंग की साख पूर्वक वेड़ा करना कारण गोटावे राजपक्ष मत्या पिना रटे जनता उदाव कर अवसान वशं की टोली पास्कु पहारे संबंध दें आंदोलनात्मक प्रकाशन यम यम रटे प्रधान नीति पद्धति तुलेंगे देखा नीतिपति वर आखी मेक कुमंत्रण खेट हो दिन बाबू मे कुमंत्रण इधि सबादा रटे जनता तेरूंगा पुलाकिन कारण එතුමා විදිහින් කියනවා. ඒ වගේම එතුමා කියන මහා මොලකරු මෞලවරයා නොවෙන බව හැකිනවා කියන කාරණා. එහෙනම් මහා මොලකරු කවුද? මහා මොලකරු එහෙනම් ඉන්නවද? මහා මොලකරු සඳහා මේ කුමන්ත්‍රය දියත් කරේ කවුද කියන කාරණය යම් ප්‍රශ්නාගතව තිබෙන බව නීතිපතිවරයා සමාජයමුවේ රටහමුවේ තිබීම පිළිබඳව මවිතයක් නෙමෙයි. මං හිතන්නේ මේ වෙනකොට රටේ ජනතාවත් අද වෙනකොට මේ රටේ සියලුම ජනතාව බීතියකින් ජීවත් වෙන මොහොතක අපිට පේන ආණ්ඩුව මේ රටේ ජනතාව බීතියෙන් කල්ගෙවන ඉතා අමාරුවෙන් අහිංසක ජනතාව එදා වේල කන්න බැරුව කැපකිරීම කරලා මේ ලොක්ඩවුන් වෙච්ච ප්‍රදේශවල විශේෂයෙන්ම එදිනෙදා ආහාර වේල නැතුව දුක් විඳලා කැප කරන ජනතාවට සාධාරණයක් කරනවා සාණ්ඩුව අද වෙනකොට මම හිතන්නේ ඉතිහාසයට මහා පාවාදීමක් එක් කරන දිනයක් විදියට අද සනිටුහන් කරන්න පුළුවන් වෙයි. ඒ හේතුව තමයි අද තමයි මීට වසර 12කට පෙර මෙරටේ යුද්ධය ඉවර කරන්න අවසන් කරන්න මෙරටේ යුද හමුදා ප්‍රමුඛ විරෝධාර රණවිරුවන් සහ දේශපාලන නායකත්වයේ ලැබිච්ච හයියත් එක්ක අපේ රට නිදහසක් උදානේ. ඒ වගේම එවනිම දිනයක මේ 18 වෙනිදා අද දිනේ නැවත වතාවක් පෝට් සිටි නැත වරාය නගරය චීනයට බදු දීමට අවශ්‍ය චීනයට සින්නක්කර පවරා දීමට අවශ්‍ය කෙටුම්පත පාර්ලිමේන්තුවේ සභාගත වෙනවා අධිකරණ තීන්දුව ශ්‍රේෂ්ඨ අධිකරණ තීන්දුව ඉන්පසු හදිසියේ 20 වෙනිදා ඡන්ද විමසීමත් එක්ක මේක සම්මත කරගන්න අවශ්‍ය වටපිටාව අඬු හදාගෙන යනවා මේ නිර්මාණය වෙන්නේ අද රටේ ජනතාව මූණ දීලා තියෙන කොවිඩ් වසංගතයට පිළිතුරක් හොයන දෙයක්ද කොවිඩ් වසංගතයට චීනය අනවශ්‍ය විදියට උදව් කරන්න කියන්නේ මේ රටේ ලෝකේ සියලු රටවල් මේ අමාරු තත්ත්වෙදී ඕනෑතරම් උදව් කරන ප්‍රකාශ වේදපස්වල කඩිමුඩියේ ප්‍රකාශයටපත් වෙන්නේ ඇයි කියන එක තේරුම් ගන්න මේ රටේ ජනතාවට දැනෙනවා චීනය උනන්දු වෙන්නේ ආණ්ඩුව මේ වැටලා තියෙන අමාරු තත්වය වාසියක් කරගෙන ඔවුන්ට අවශ්‍ය විදියට කොහොමත් මේක ඔවුන්ට දෙනවා කියන පොරොන්දුව තියෙනවා කියලා රාජපක්ෂ මහතුරුක අපි දන්නවා ඔවුන්ට අවශ්‍ය විදියට මේ පනත හදාගෙන පාර්ලිමේන්තුවේ සම්මත කරගෙන ඉවරලා ඒ අවශ්‍ය ක්‍රියාමාර්ගයට යන්න. ඉතින් අපිට පේන එක දෙයයි මේ රටේ 69 ලක්ෂයක් ඡන්දේ දීපු රාජපක්ෂ වරුන්ව ජනාධිපතිවරු කරපු ජනතාව විතරක් නෙවෙයි මේ රටේ සියලුම ජනතාව මේ පාවාදීම හමුවේ අපේ සෛරීත්වයට අහිමි වෙනවා අපේ සෛරීත්වය අහිමි වෙනවා මේ රටේ තියෙන මහා විශාල වටිනාකමක් තියෙන සම්පතක් අහිමි වෙනවා නිසා අපි හිතනවා අද ආණ්ඩුව කොවිඩ් වසංගතය හරහා රටේ ජනතාවගේ පීඩණය ඔවුන්ගේ වාසියට හරවගෙන කඩිමුඩි අපිට මතකයි මේක පාර්ලිමේන්තුවේ දවස් 7ක් තියලා තමයි අධිකරණයට එක දවසක් යන්න තියෙද්දී අප්‍රේල් අවුරුදු නිවාඩු වෙලා මේක පාර්ලිමේන්තුවේ සභාගත කරා. දැන් මේක මේ කොවිඩ් ඇස්සේ කොවිඩ් 3 වෙනි රැල්ලේ ජනතාව වේරා ගැනීම ගැන වචනයක් කතා කරන්නේ නැහැ. ඒ වෙනුවෙන් අවශ්‍ය ක්‍රියාමාර්ගයක් ගන්න කිසි පිළිවෙලක් නැහැ. ඒ වෙනුවෙන් රාජ්‍ය ආරක්ෂක අමාත්‍යතුමිය ඇවිල්ලා කියනවා
කොවිඩ් පිළිබඳ ආර මේ රාජ්‍ය අමාත්‍යතුමිය අවිල කියනවා දානපතියනි අපිට උදව් කරන්න මේ රටේ ජනතාව බේර ගන්න. හැබැයි කැබිනට් අමාත්‍යවරයෙක් කියනවා අපිට ඕන තරම් සල්ලි තියෙනවා. අපිට ඕන විදියක මේ මේක පාලනය කරන්න පුළුවන්. මන් දන්නේ මේ මත දෙ මොකද්ද කියලා. එතුමා කිව්වේ එතුමට සල්ලි තියෙනවද කියලාද කියලා මට ප්‍රශ්නයක් තියෙනවා. නැත්තම් රටට මොකද අපි එක්ක හිතන උදාසනී ප්‍රාන්ත පිළිම මැදිනී කරේ ඇත්ත ප්‍රකාශයක් සත්භාවයෙන් කරු ප්‍රකාශයක් නැත්නම් අමාත්‍යවරයා උද්දච්ච ප්‍රකාශයක් කරලා මේ රටේ ජනතාවගේ ඔළුවට වෙනත් පණිවිඩයක් දෙන්න උත්සාහ කරනවාද කියලා අපිට ප්‍රශ්නයක් තියෙනවා. කෙසේ හෝ අද වෙනකොට අපිට පේනවා ඇඳන් හඳන් උත්සුක වෙන. අපිට පේනවා මේ ඇඳන් හදලිවලා රෝගීන්ව ගෙනියන්න පුළුවන් හදිසි රෝහල් නිර්මාණය වෙනවා. ප්‍රතිකාර මධ්‍යස්ථාන නිර්මාණය වෙනවා. හැබැයි අපිට පේන්නේ නැහැ මේ රෝගය වළක්ව ගන්න. ඒ අවශ්‍ය ක්‍රියාමාර්ගය වන වැක්සින් එක නැත්තම් එන්නද ලබා දීමට අවශ්‍ය පියවර ගන්න. මේ පිළිබඳව අපි විපක්ෂයේ විදියට පහුගිය අගෝස්තු මාසයේ ඉඳලා කිව්වා මේක ආරක්ෂා වෙන්න දින එකම ක්‍රමවේදය වැක්සින් එක මේකේ මේ ලෝකේ රටවල් මේ වෙනකොට ආනයනය කරනවා. ඒ ආනයනය කරන කොටට අපිත් එකතු වෙන්න මේ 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 ලයිස්තුවට හරිය අපි යන්න. එදා අපිට මතකයි අමාත්‍යවරු කිව්වේ පාර්ලිමේන්තුවේ මොකද්ද? නෑ නෑ බය වෙන්න එපා මේක අපිට අවශ්‍ය වෙන මහුදේ අමතුමලා කිව්වා අපිට එන්නත් මොකටද? අපිට ඕන වෙලාවට අපි ගන්න. තම අමාත්‍යවරයෙක් කියනවා අපි ලෝකේ මේ කොවිඩ් පාලනය කරපු මුල් දෙවැනි අටින් ඒ දෙවැනි අටින් ඉන්නේ ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා නිසා අපිට මේ මොනවද ඇනවුම් ලයිස්තු වල ඉන්න ඕනේ නැහැ. අපිට ඉල්ලපු ගමන් මේ වැක්සින් එක නැත්තම් මේ එන්නත් ටික ලබා ගැනීමට හැකියාවක් තියෙනවා කියලා පම්පූර් ගැහුවා පාර්ලිමේන්තුවේ. හැබැයි පම්පූර් ගැහුවට අද දැන් කියනවා අපිට සල්ලි තියෙනවා එන්නත් ගන්න හදන රටවල වල බඩු නැහැ කියලා. ඒක නෙමෙයි පුදුමියට කාරණාව. එන්නත් ගන්න ඔය කියන තරම් සල්ලි තියෙනවා නම් ඇයි අර ලෝක බැංකුවත් එක්ක ණය කිසුම වලට යන්නේ? සා අපි හිතනවා මේ රටේ තියෙන සැබෑ තත්ත්වය වසන් කරලා මේ රටේ ජනතාව අන්දන්න පුළුවන් කියලා නැවත වතාවක් හිතනවා නම් අපි විශ්වාස කරන ආණ්ඩුවට වැරදිලා තියෙන්නේ. ආණ්ඩුව ඉන්න ජනතාවගේ මතය එළියට එන පළවෙනි මොහොතේදී ආණ්ඩුව මේ කරන හැම දෙයකටම උත්තර දෙන්න මේ රටේ ජනතාව සූදානම්. මේ අපිට පේනවා සංචාරක බුබුලු උදයන්ග විරතුංග මහත්තයා මං හිතන්නේ මේ මේ අල්ලිගහ මන්දිරේ තමන්ගේ ලිපිණිය දාලා ඒ කියන්නේ රටේ රාජ්‍ය නායකයාගේ හයිය පෙන්නගෙන ලෝකයෙන් සංචාරක බුබුලු කියනවා. දැන් යුක්‍රේන බුබුලේ බඩු හම්බුණානේ. යුක්‍රේන බුබුලේ බඩු තමයි මේ තුන්වෙනි රැල්ලේ මුල. දැන් ආපහු ගේන රුසියානු බුබුලා. මං අහනවා මේ රටේ ඔල මොට්ටර නායකයොන්ට මේ තීන්දු තීරණ කරන නායකයොන්ට මේ රටේ තියෙන සැබෑ වර්තමාන තත්ත්වය පිළිබඳ අවබෝධයක් තියෙනවා නම් ඔය පිස්සොන්ට පිස්සු නටන දෙන්නේ නැහැ. අද තව කණ්ඩායමක් ගෙනහලා මේ රටේ ජනතාව අනතුරු එහෙලන්න හදන්නේ. ආර්ථිකය හයිය හදන්න ඕන. ආර්ථික ශක්තිමත් හදන්න ඕන. හැබැයි මේ රටේ ජනතාවට නැති සංචරණ සීමා සියල්ල පළාත් සීමා සියල්ල අහිමි කරලා රුසියානු බුබුලකට නැවත ගේන්න දෙනවා නම් අපි අහනවා මේ රටේ ජනතාවට දීලා තියෙන තැන මොකක්ද මේ පාලකයෝ කියන්නේ. ඒ නිසා විශේෂයෙන් මේ යන්නේ කොතෙන්ද කියන එක රටේ ජනතාවට හොඳට අවබෝධ වෙනවා. දැන් කතා කරන්නේ අර 69 ලක්ෂයේ ඡන්දි දීපු උදවිය. ඒ ඒ ඒ ජනතාව තමයි මේ අමාරුකම හොඳට තේරුවා නම් අපි මහා ජාතික වැරද්දක් කරා කියන දන ඔවුන් විසින්ම රටේ ජනතාව අතර කතා බහට ලක් වෙනවා. දැන් සතොසේ බඩු මල්ලක් දෙනවා ඔබ දන්නවා මේ රටේ අපි දැක්ක මාධ්‍ය වලින් ඒකට ඒකේ තියෙන ගුණදොස් ගැන කතා කරනවා. ඒක නෙවෙයි ඒක ලොකුම සෙල්ලම. මේ කොරෝනාව සංගතය හැමුවේ මේ රටේ ජනතාව මහා පෞතාවයකට හිර වෙලා ඉන්න වෙලාවක මේකෙන් ගසා ගන්න නියම ක්‍රමවේදයක් හදාගෙන තියෙන බඳුරු ගුණවන්ත මහත්තයා ප්‍රධාන සතුසේ නිලධාරී සතුසේ මේකට අදාළ තීන්දුව තීරණ ගන්න නායකයෝ මෙච්චර කාලයක් ඉතිහාසයේ සතුසේ ප්‍රසම්පාදන ක්‍රමවේදයෙන් තොරව බඩු මිලදී ගත්තේ නැහැ. අද සතුසේ බඩු ගන්න ප්‍රසම්පාදන ක්‍රමවේදයක් නැතුව ඒක බඳුරු ගුණවන්ත මහත්තයා පිළිගන්න ප්‍රසම්පාදන ක්‍රියාවලියක් නැතුව තමන්ගේ දේශපාලන හිතවත්කම මත තමන්ගේ සාක්කුවට කිසි හිරිකිතයකින් තොරව කොමිස් දාගන්න පුළුවන් විදියට භාණ්ඩ මිලදී ගැනීම සසු ආරම්භ කරලා තියෙනවා. තමන්ට හිතෙන, තමන්ට කැමැති, තමන්ට හිතයිෂි සමාගම් එක්ක විතරක් බඩු මිලදී අරගෙන මේ බඩු මිදන්න කටයුතු කරන්න. ඉතින් අපි අහනවා මේ රටේ ප්‍රසම්පාදන ක්‍රමවේදයෙන් තොරව අමාත්‍යාංශයක් වැඩ කර යන්නේ කොහොමද කියන එක පිළිබඳව මේ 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 පිළිබඳව ගත්ත අඩුම ගානේ කැබිනට් තීන්දුවක් හරි රටේ සමාජයට දැනුම් දෙන්න. ඒ නිසා මේ මිනිස්සුන්ගේ අසා අමාරු තත්ත්වයේ මැද පවා
මංගිතන්නේ ගසා කෑම සිද්ධ වෙනවා කියන කාරණාව විශේෂයෙන්ම දක්වනවා. නේද? ඒ වගේම කියන්න ඕන කොවිඩ් වසංගතය හැම වෙලේ PCR පරීක්ෂණ. දැන් PCR පරීක්ෂණ කිරීමේ ප්‍රතිඵලයේ උඩ තමයි අද රෝගින් යම් ප්‍රමාණයක් වැඩිපුර අපිට දැක ගන්න පුළුවන්. මේ රටේ ඉන්න රෝගී ප්‍රමාණය සියල්ල හවු වෙන්නේ නැහැ. හැබැයි PCR පරීක්ෂණ කිරීම දැන් ක්‍රමයෙන් අඩු වෙනවා. දැන් උදාහරණයක් විදිහට මානියෝජනක රත්නපුර දිස්ත්‍රික්කයේ වගකීමෙන් කියන රත්නපුර මහරෝහල මේනකොට PCR කරන්න පුළුවන් ප්‍රමාණයේ ධාරිතාවය PCR මැෂින් දෙකක් තියෙනවා දවසකට 1500ක් විතර කරන්න පුළුවන් දවසට 200යි කරන්නේ ඒතර PCR මැෂින් වල හිඟයක් නැහැ දානපතින්ගේ PCR මැෂින් අරගෙන වැඩක් නැහැ PCR පරීක්ෂණ ටික කරන්නේ නැහැ PCR පරීක්ෂණ කරන්න මේ බලධාරීන් කැමති නැහැ මොකද PCR පරීක්ෂණ රට වටේ හරියට කරොත් මේ රෝගී ප්‍රමාණය 10000 15000 වැඩි දිනකට වාර්තා එතකොට මේ රටේ තියෙන ඔවුන්ගේ අභිමානයට හානියක් වෙයි කියලා මේක ඇත්ත තත්ත්වය හෙළි කරන්නේ අපි ආණ්ඩුවට කියන කරුණා කළා PCR ප්‍රමාණය වැඩි කරලා රෝගින් ප්‍රමාණය අඳුරගෙන ඉතා ඉක්මනින් ඔවුන්ට ප්‍රතිකාර ලබා දීලා මේ රෝගය වළක්වා ගැනීමට කටයුතු කරන්න ඇඳන් හදලා රෝවල් හදලා තා ටිකක් කල් ගියා මිනි පෙට්ටි හදලා මේ ප්‍රශ්නෙට උත්තර හොයන්න බෑ මේ ප්‍රශ්නෙට තියෙන උත්තරේ හොයන්න මේ රෝගය වළක්වා ගන්න අවශ්‍ය කටයුතු කිරීම ඒ වෙනුවෙන් කිසිදු ක්‍රියාමාර්ගනකොල ඉදිරියේ තියෙන मिनी पेट्टी हादने का मिनी वाला वाला हादने का ऐंदंग हादने के काटू तो किरी में विलेज्या सागता की ने कारण मतक करने का मां विशेष है मैं वाइद हेमंत हेरत महाता मैं वाइद हेमंत हेरत महाता विनुएंग में प्रकाश है करने उन ऐतुमा हम वेला मुस्ता करने में राटे मैं वाइद से इसे समाहर वाइद और देना निर्देश पागल दाल ऐतुमा आंडवे लोंड्रीय बावड़ पा මේ ප්‍රකාශ සියල්ල සාධාරණීකරණ PCR අඩු කරන්න ඕන PCR කරන්න ගියාම රටේ මුදල් පිටරට යන එක වළක්වන්න පුළුවන් PCR අඩු කරාම මෙන්න මේ වගේ ප්‍රකාශ කරමින් ආණ්ඩුවේ දේශපාලන ව්‍යාපාරය කරන්න මේ දොස්තර මහත්තයා සූදානම් වීම ගැන අපේ පිළිකුලෙන් යුතුව හෙලා දකින්නවා මොකද හේතුව ඒක නෙමෙයි විය යුත්තේ සැබෑ තත්ත්වය රටේ ජනතාවට දැනුම් දීම කියන කාරණා මතක් කරන ගමන් අවසාන වශයෙන් කියනවා මැදගොඩ අබේතිස්ස ආචාර්ය සාමින් වහන්සේ ඒ වගේම ඉත්තයකන්දේ සද්ධාතිස්ස ගෞරවණීය සාමින්නාස ඔබ නිර්මාණය කරපු ආණ්ඩුව තමයි මේක. ඔබ මේ ආණ්ඩුව නිර්මාණය කරන මහා විශාල මේයක් දැක්කුවා. ඔබ මේ ආණ්ඩුව එදා ගේන්නේ MCC ගිවිසුම ගැන අපිට මතකයි මහා විශාල පෝස්ටර් පෙන්නමින් මේ රටේ ජනතාව දැනුවත් කරා මැදගොඩ අබේති සාමුද්‍රව මෙන්න මේ මැද ඉරය හරහා වෙන් වෙන්නේ මේ රට දෙකට කැඩීමක්. මේකෙන් එහාට යන වීසා ගන්න ඕන. මේ රටේ ජනතාවට මහා අනතුරක් ඇඟෙව්වේ අනතුරෙන් ඔබ බේරගත්තා. බෝහන්සිර අපේ ගෞරවණීය උපහාරය පුදකන. ඒ වගේම නැවත වඩින්න අපේ හාමුදුරනේ අන්න මේ රටේ අයිතිව තියෙන පෝස්ට් සිටිය චීනට ලියලා දෙන්න හදනවා. ඔබ වහන්සේ මේ නිශ්ශබ්දවලා ඉන්න නැවත වැඩලා කරලියට වැඩලා මේ රටේ ජනතාව වෙනුවෙන් සැබෑ දේශමාමකත්වයක් තියනවා නම් ඉදිරිපත් වෙන්න කියන ගෞරවණීය ඉල්ලීම කරනවා බෞද්ධයෙක් විදියට. එහෙම නැත්නම් මේක රේන්ජ් රෝවර්යකින් V8 එකකින් කටවහන්න පුළුවන්. देश प्रेमित्वयक् न मेरठे जनता वेणुनुत अवश्य प्रकाश इदिरीकुत्न कारण मतकर्मसान वचिन एल ए गुणवांस हामद्रु मुत्यु आनंद हामद्रु प्रधान तरुण भिक्षुन्वांसेला खंडायम मे दक्कोण विरोधे आंडु नोतक मेरठे मे आंडु बलेटकनापु स्वामीन्वांसेलागे अदहस नोतक मे पोर्ट सिटी फणत सम्मतगिरी महारा अपे न्यूज चैनल के अपडेट्स इसैनिन दैनगान्न चैनल के सब्सक्राइब करला लाइक के को दाला यालुवंट बलान्न शेयर करान्न एकम लंगम तियन बेल आइकन एक प्रेस करान्न अमतक करान्न एपा एतकोट अपि दान वीडियो ओयालट इक्मनट बलान्न पुलुवन्